ආයිබෝන් කියලා පිළිගන්න අදත් ඔයගොල්ලෝ ටෙක් කේලල් YouTube channel එකට අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ තවත් වැදගත් වෙන උපකරණයක් පිළිබඳ වීඩියෝ එකක්. ගොඩක් දෙනෙක් කියනවා මේක හරිම අමාරුයි, පැහැදිලි නෑ, එහෙමත් නැත්නම් තේරෙන්නේ නෑ කියලා. හැබැයි අපි මේක මුලින් ඉඳන් හරියටම ඉගෙන ගත්තොත් මේක අමාරු නෑ, හරිම සරල උපකරණයක්. එහෙනම් අද වීඩියෝ එකට ගිහින් බලමු ඇනලොග් මල්ටිමීටර් එකකින් කොහොමද අපි පාඨාංක ලබා ගන්න කියලා. හරි මං ගාව තියෙනවා මල්ටිමීටරයක් සහ මේකට එන ප්‍රොබ් දෙක. එතකොට සමහර මල්ටිමීටර තියෙනවා ප්‍රොබ් දෙක වෙනම එන්නේ නැතුව මල්ටිමීටරයටම සම්බන්ධ කරලා එනවා. අපි මුලින්ම ඉගෙන ගන්න ඕන මෙහෙම වෙනම ප්‍රොබ් දෙකක් આવදින් කොහොමද මේක මල්ටිමීටර සම්බන්ධ කරගන්නේ කියලා. එතකොට මේකේ මුලින්ම ගත්තොත් මෙන්න මේ කට්ට වැඩ කරන කොටස. මෙන්න මේ සුදු පාට කොටුවක් වගේ තියෙන්නේ. මෙන්න මේ කොටසට කියනවා ඩයල් එක කියලා. ඒ වගේම මෙන්න මේ ස්විච් එකක් තියෙන කඩන්න පුළුවන්. මෙන්න මේ ස්විච් එක තියෙන කොටසට කියනවා සිලෙක්ටර් එක කියලා. එතකොට ඊළඟට මෙතන තව තියෙනවා සීරු මාරු කරන්න පුළුවන් ස්විච් එකක් වගේ එකක්. එතකොට මෙන්න මේ කොටස ඩයල් එක, මේ කොටස සිලෙක්ටර් එක. ඊළඟට අපි බලමු මෙන්න මේ ප්‍රොබ් දෙක සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. මේකේ තියෙනවා කොමන් කියලා ගහලා තියෙනවා, අවුට්පුට් කියලා ගහලා තියෙනවා, ඒ වගේම ධන කියලා ගහලා තියෙනවා, මෙතන p කියලා සම්බන්ධ කරලා තියෙනවා. එතකොට මේකේ මේ රතු පාටින් ඇඳලා තියෙනවා, මේක සුදු පාටින් ඇඳලා. එතන අනිවාර්යයෙන්ම කොමන් එකට අපි මෙන්න මේ කළු වයර් එක සම්බන්ධ කරගන්න ඕන. කළු වයර් එක කොමන් එකට සම්බන්ධ කරගන්න ඕන මෙන්න මේ විදිහට. ඊළඟට මේ රතු වයර් එක අපි දැන් පාඨාංක ලබා ගන්න යන නිසා මෙන්න මේ ධන කියලා ගහලා තියෙන. එහෙම නැත්නම් p කියලා ගහලා තියෙන තැනට සම්බන්ධ කරන්න ඕන. හරි. ඔන්න ඔය විදිහට තමයි සම්බන්ධ වෙන්නේ. ඊට පස්සේ මෙන්න මේක ඕෆ් කියලා තැනක් තියෙන මේ විදිහට තමයි මල්ටිමීටර් එන්නේ. සමහර ඒවා ඕෆ් කියන එක නැහැ. ඕෆ් කියන එක නැති වුණොත් මෙන්න මේ වගේ AC වෝල්ටේජ් කියලා පෙන්වලා තියෙන සීමාව තමයි තියෙන්නේ. එතකොට අපි බලමු මේකෙන් මුලින්ම ප්‍රතිරෝධකයක් කියවගන්නේ කොහොමද කියලා. ප්‍රතිරෝධකයක් කියවන්න නම් මුලින්ම මෙන්න මේකේ තියෙනවා සිලෙක්ටරේ තියෙන කොටසේ තියෙනවා ඕම් කියලා ගහලා. ඕම් කියලා ගහලා මේකේ පරාසයක් ලකුණු කරලා තියෙනවා. එතකොට මෙතන තියෙනවා වැඩි කිරීම 1 කියලා තියෙනවා. වැඩි කිරීම 10 තියෙනවා. වැඩි කිරීම 100. වැඩි කිරීම 1k වැඩි කිරීම 10k කියලා තියෙනවා. මෙන්න මේ 10k වලින් ඉඳලා එකට යනකම් පරාසය තමයි අපිට ප්‍රතිරෝධ මනින්න පුළුවන්. එතකොට අපි සිලෙක්ටර් එක කඩා ගන්න ඕන මෙන්න මේ 10 ඉඳන් 1 කියන සීමාවේ එක තැනකට. ඊළඟට මේ කට්ට පෙන්වන එක අපි කොහොමද කියවන්නේ? මෙන්න මේ ඩයල් එකෙන් කොහොමද අපි ප්‍රතිරෝධයක් කියවගන්නේ? ඩයල් එකේ තියෙනවා මෙන්න මෙතන උඩම පේලියේ. මෙන්න මේකේ 2k කියලා මේ කොනේ තියෙනවා. මේ කොනේ 0 ඕම් කියලා ගහලා තියෙනවා. එතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් යම් කිසි තැනක විභවාන්තරයක් ගලන්නේ නැත්නම් එතන ප්‍රතිරෝධය අනන්තයයි කියලා. එතකොට මෙන්න මේ ප්‍රොබ් දෙක එකට සම්බන්ධ වෙලා නැති තැනක ප්‍රතිරෝධය අනන්තයයි. අන්න ඒක තමයි මේ මෙතන පෙන්වලා තියෙන්නේ අන්තිමටම තියෙන. ඔයගොල්ලන්ට පේනවා ඇති අනන්තයේ ලකුණ ගහලා තියෙනවා. ඒ කියන්නේ ප්‍රොබ් දෙකකට සම්බන්ධ වෙලා නැහැ කියන්නේ ප්‍රතිරෝධය අනන්තයයි කියන එක තමයි මේකේ පෙන්වලා තියෙන්නේ. හරි අපි බලමු ඊළඟට මේ ප්‍රොබ් දෙක එකට සම්බන්ධ කරාම කට්ට බිඳුවටම යනවාද කියලා. එහෙනම් බිඳුවටම යනවා කියන්නේ එතන ප්‍රතිරෝධය බිඳුවයි කියන එක. හරි. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක බිඳුව ආසන්නයටම ගිහිල්ලා තියෙන්නේ. එතකොට අපි මෙන්න මේ 10k වලට දාලා නෙමෙන්නේ. එතකොට අපි 1k වලට දැම්මම මොකද වෙන්නේ කියලා බලමු. එතකොට බිඳුවට පොඩ්ඩක් අඩුවෙන් තමයි වෙන්නන්නේ. එහෙම වුණාම ඔයගොල්ලෝ දන්න ඇති විද්‍යාගාර උපකරණවල එම උපකරණය පාවිච්චි කරන්න කලින් මූලාංක දෝෂ ඉවත් කරනවා අපි. ඒ වගේ තමයි මල්ටිමීටරෙත් දැන් අපි 10k වල ඉඳලා ආයේ 1k වලට දැම්මම මේක 0 වෙන්නේ නැහැ. එතකොට අපි මේක 0 කරගන්න ඕන. එතකොට මෙන්න මේ කියන ස්විච් එක සීරු මාරු කරලා අපිට මේක 0 කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඒ වගේම මේක 100ට දැම්මම ආයෙත් අපි ඒක 0 කරගන්න ඕන. ඒ කියන්නේ මේ හැම එකටම අපි දැම්මොත් අනිවාර්යෙන්ම අපි මිනිමක් ලබා ගන්න කලින් මේක 0 කරලා ඉන්න ඕන. මේ කට්ට බිඳුවට ගෙනල්ලා ඉන්න ඕන. දැන් ආයෙත් බලන්න 10k වලට දැම්මම මේක බිඳුවට වඩා වැඩියෙන් පෙන්නනවා. හරිනේ.
එතකොට මෙන්න මේක සීරු මාරු කරලා තමයි අපි කට්ට බිඳුවට ගේන්න ඕන. ඊට පස්සේ අපි බලමු කොහොමද මේකෙන් ප්‍රතිරෝධකයක් කියවන්නේ කියලා. මං ගාව තියෙනවා 1k රෙසිස්ටර් එකකුයි 10k රෙසිස්ටර් එකකුයි. මේ තියෙන 1k රෙසිස්ටරේ අපි ඉස්සෙල්ලා මේක මැනලා බලමු. එතකොට ප්‍රතිරෝධකයක් මනින්න කලින් අපි මේකේ අගය දන්නේ නැත්නම් මේක උපරිමයකටම දාගන්නවා. ඒ කියන්නේ 100යි k වලට දාගන්න. ඊට පස්සේ මෙන්න මේක මේ විදියට අත් දෙකෙන්ම අල්ලලා මනින්නේ නැහැ. එහෙම මැන්නොතින් මේ අපේ ඇඟේ තියෙන ප්‍රතිරෝධය පේනවනේ. මේ රෙසිස්ටරේ නැතුව ඇඟේ තියෙන ප්‍රතිරෝධයත් ඒකට එකතු වෙනවා. ඒ නිසා අපි එක අතකින් මේක අල්ලගෙන අනිත් අත ගාවන්න නැතුව පින් එකේ විතරක් ගාවන ඇඟේ ගෑවෙන්නේ නැති වෙන්න. නෙමෙයි විදියට. එතකොට ඔයගොල්ලන්ට පේන ඇති කට්ට බිඳුවටම ගිහින් තියෙන. ඒ කියන්නේ ඒකෙදි අපිට පාඨාංකයක් ගන්න අමාරුයි. අපි ඊට පස්සේ මේක දානවා 1k වලට. 1k වලට දාලා ආයෙත් මේක 0 කරගන්නවා. 0 කරගෙන මේක මේ විදියට ආයෙත් මයින්නවා. එතකොටත් බිඳුව පෙන්නන්නේ. අපි ඊළඟට ආයෙත් තව අඩු එකකට දානවා මේක. මේ විදියට අඩු කරලා ඉවරලා 0 කරගන්නවා. ඊට පස්සේ මැනලා බලනවා. එතකොට පේනවා ඔයගොල්ලන්ට මේක පෙන්නනවා 10ක්. 10ක් පෙන්නනවා කියන්නේ මෙන්න මේක අපි සිලෙක්ටරේ දාලා තියෙන්නේ 100ට මේ ඩයල් එකේ අපිට 10ක් පෙන්නනවා. එතකොට අපි 10 වැඩි කරනවා මෙන්න මෙතන තියෙන 100. මේ තියෙන වැඩි කිරීම ලකුණක් දාලා 100 කියලා තියෙන්නේ. එතකොට මේ කට්ට යන තැන තියෙන ඉලක්කම අපි වැඩි කරන්න ඕන මෙන්න මෙතන තියෙන එකේ. එතකොට 10 100ෙන් වැඩි කරාම ඔයගොල්ලන්ට උත්තරයක් එනවා 1000යි කියලා. එතකොට මෙතන තියෙන්නේ ඕම් නිසා 1000යි ඕම් කියලා අපිට ගන්න පුළුවන්. 1000යි ඕම් කියන්නේ 1k. කියන්නේ 1 කිලෝ ඕම් රෙසිස්ටර් එකක්. එතකොට මේකේ පාඨාංකය අපිට නිවැරදිව පෙන්නුවා. ඒ වගේම අපි බලමු 10k රෙසිස්ටර් එක. මේ තියෙන 10k රෙසිස්ටර් එක. එතකොට මේකේ පාඨාංකය ගන්න කොහොමද කියලා. ඒ වගේම ඔයගොල්ලෝ මේ වර්ණකේත ක්‍රමය පාවිච්චි කරලා රෙසිස්ටර් එක කියව ගන්න දන්නේ නැත්නම් මගේ කලින් වීඩියෝ එක බලන්න. ඒකේ මම පැහැදිලිව කියලා දෙනවා කොහොමද ප්‍රතිරෝධකයක් කියවන්නේ කියලා. මම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඔයගොල්ලෝ ඒකත් බලන්න. මේක 0 කරලා තියෙන්නේ. එතකොට මේකේ ඔයගොල්ලන්ට පේනවා මෙතන 100ක් පෙන්නනවා. 100 වැඩි කිරීම 100 කියන්නේ 10000යි. 10000යි ඕම් කියන්නේ 10 කිලෝ ඕම්. අන්න ඒ විදිහට තමයි අපි ප්‍රතිරෝධක මනින්නේ. ඊළඟට බලමු මේක තව තියෙනවා AC වෝල්ට් කියලා. ඒ වගේම මේ පැත්තේ තියෙනවා DC වෝල්ට් කියලා. එතකොට ඔයගොල්ලෝ දන්නවා ධාරාව කොටස් දෙකකට බෙදෙනවා. ප්‍රත්‍යාවර්ත ධාරාව සහ සරල ධාරාව කියලා. එතකොට මෙතනත් අපි අනිවාර්යයෙන්ම මේ දෙක වෙන වෙනම තමයි මනින්න ඕන. මෙන්න මේ රතු පාටින් ලකුණු කරලා තියෙන AC වෝල්ට් කියන පැත්තට මේ සිලෙක්ටරය දාලා අපි බලන්න ඕන ප්‍රත්‍යාවර්ත ධාරාව විතරයි. මේ පැත්තෙන් මේ පැත්තට සිලෙක්ටරය දාලා අපිට මනින්න බෑ සරල ධාරා. එතකොට සරල ධාරාව මනින්න ඕන නම් අපි මේ සිලෙක්ටරය දාන්න ඕන DC වෝල්ට් කියන පැත්තට. එතකොට මේකේ ඔයගොල්ලන්ට පේනවා DC වෝල්ට් කියන පැත්තේ තියෙනවා 0.1 ඉඳලා 18 යනකම් විභවාන්තරයක් මේකේ මන ගන්න පුළුවන් මේ සිලෙක්ටරේ වෙනස් කරලා අපිට. ඒ වගේම ප්‍රත්‍යාවර්ත ධාරාව පැත්තේ ඔයගොල්ලන්ට පේනවා 10 ඉඳලා 18 යනකම් විභවාන්තරයක් මන ගන්න පුළුවන්. ඒ කියන්නේ උඩරිම 1000ක විභවාන්තරය තමයි මේකෙන් මනින්න පුළුවන්. ඊළඟට අපි සිලෙක්ටරේ මේ විදිහට අවශ්‍ය ස්ථානට දාගත්තට පස්සේ අපි බලන්න ඕන මේ ඩයල් එක භාවිත කරලා කොහොමද අපි ඒක කියවන්නේ කියලා. එතකොට ඔයගොල්ලන්ට පේන ඇති මෙන්න මෙතන AC වෝල්ට් කියලා ගහලා තියෙනවා. AC වෝල්ට් කියලා ගහලා තියෙනවා කියන්නේ මෙන්න මේ 0 50 100 150 200 250 මෙන්න මේ කියන රේඛාවෙන් අපිට කියව ගන්න පුළුවන්. 50 100 150 200 250 කියන එකෙනුත් පුළුවන්. ඊට පස්සේ 10 20 30 40 50 කියන එකෙන් අපිට කියවන්නත් පුළුවන්. ආයෙත් තියෙනවා 2 4 6 8 10 කියලා. මෙහෙම පේලි තුනක් තියෙනවා. මේ තුනෙන්ම අපිට කියව ගන්න පුළුවන්. එතකොට අපි මෙන්න මේ සිලෙක්ටරේ දැම්ම කියන්නකෝ මේ 10ට දැම්මට පස්සේ අපි මේක කියවන්නේ
මෙන්න මේ 0.10 අතර තියෙන පරාසයෙන් 0.10 අතර තියෙන පරාසයෙන්. එතකොට මේ සිලෙක්ටරේ 50ට දැම්මොත් අපි කියවන්නේ 0.50 අතර තියෙන පරාසයෙන්. එතකොට සිලෙක්ටරේ 250ට දැම්මොත් 0.250 අතර පරාසයෙන් අපිට කියනවා. එතකොට 1000ට දැම්මොත් 10 එකක් මේකේ නැහැනේ. 10 එකක් නැති නිසා අපි බලනවා මෙන්න මේ 10 කියන එක සාමාන්‍ය අපිට 1000 විදියට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ 10 වැඩි කරනවා 100ෙන්. එතකොට 1000යිනේ. එතකොට අපි 1000 කියන රේන්ජ් එකට දාලා මනින්නේ කියවන්නේ මෙන්න මේ 10 කියන පරාසයෙන්ම තමයි. 10 කියන පරාසය අපි 1000ට හදාගෙන තමයි එක කියවන්නේ. හරිනේ. ඔයගොල්ලන්ට පැහැදිලි ඇති. අපි ඊළඟට මැනලම් බලමු කොහොමද මේක කරන්න කියලා. මං ගාව තියෙනවා ප්‍රත්‍යාවර්ත විදුලි සැපයුමක්. එතකොට අපි මේකේ කොච්චර වෝල්ටේජ් එකක් එනවද කියලා දන්නේ නැත්නම් අපි මුලින්ම කරන්නේ මෙන්න මේක තියෙන උඩරිම පරාසයට දාගන්නවා. දාගෙන ඉවරලා AC වලට ධන ඍණ ભેදයක් නැති නිසා අපි මේ ප්‍රොබ් දෙක මේ විදිහට සම්බන්ධ කරනවා. එතකොට මේ කට්ට යම්කිසි පරාසයකට යනවා. හැබැයි අපිට ඒක කියව ගන්න අමාරුයි. එතකොට සාමාන්‍යයෙන් දැන් 10 රේන්ජ් අපි ගියොත් 200කට වැඩි ය පෙන්නනවා. හැබැයි 250ක් පෙන්වන්නේ නැහැ කියලා අපිට පේනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙන්න මෙතන. දැන් 200ට වැඩි 250ට අඩුයි. එහෙනම් අපි මේක 250 රේන්ජ් එකට දාගන්නවා. 250 රේන්ජ් එකට දාලා ආයෙත් මනිනවා. එතකොට ඔයගොල්ලන්ට හොඳටම පේනවා මේක 250ට අඩුයි 200ට වැඩි ආසන්න වශයෙන් 225 230කට වගේ අපිට පෙන්නනවා. හරි. ඊළඟට අපි බලමු සරල ධාරාවක් කොහොමද මනින්නේ කියලා. සරල ධාරාවක් අපි මනිනකොට නැවතත් අපි සිලෙක්ටරය මෙන්න මේ සරල ධාරාව DC වෝල්ට් කියන පැත්තට දාගන්නවා. DC වෝල්ට් කියන පැත්තට දාගෙන ඒකෙත් අපි මනින විභවාන්තරය කොච්චරක්ද කියලා අපි දන්නේ නැත්නම් උපරිමයටම දාගන්න ඕන. උපරිමයටම දාගෙන අනිවාර්යයෙන්ම සරල ධාරාවක් මනිනකොට මේකේ ධන සහ ඍණ කියන එක අපි හොයාගන්න ඕනම. එහෙම නොවුනොත් මේ මල්ටිමීටර් ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. මම ඕන ඔයගොල්ලන්ට පෙන්නන්නම්. දැන් මං ගාව තියෙනවා 3.7ක බැටරියක්. අපි මේක ධන ඍණ මාරු කරලා ඇල්ලුවොත් මොකද වෙන්නේ කියලා මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. දැක්කා නේද? කට්ට අනිත් පැත්තට ගිහිල්ලා මේ කට්ට කැඩෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම මතක තියාගන්න ධන ඍණ හරියටම හොයාගන්න ඕන. එතකොට මේ මනින විභවාන්තරය අපි දන්නේ නැත්නම් අපි මේක දානවා 18ම. 18ම දාලා අර විදියටම AC වෝල්ට් මන්න විදිය කියවුව විදියටම මෙන්න මෙතන ගහලා තියෙනවා DC වෝල්ට් කියලා. ඒක DC වෝල්ට් කියවන්නේ මෙන්න මේ 0 50 100 150 200 250 මෙන්න මේ කියන රේන්ජ් එකේ. එතකොට මේ රේන්ජ් එක තියෙනවා ඊට පස්සේ 10 50 අතර රේන්ජ් එක තියෙනවා 0 10 අතර රේන්ජ් මේ පරාස තුනෙන්ම අපිට කියවන්න පුළුවන්. එතකොට ඒකත් අපි මේ සිලෙක්ටරේ දාගන්න තැන අනුව තමයි මේ රේන්ජ් එක අපි තෝරගන්නේ. අපි එතකොට දැන් දන්නවා මේක 3.7ක් කියලා. අපි ඒක මනිනවා 3.7 කියන්නේ 2.5ට වඩා වැඩි 10ට වඩා අඩුයි. එහෙනම් 10 කියන පරාසයට දාගන්නවා. 10 කියන පරාසයට දාගෙන මේ විදුලිය මනිනකොට කවදාවත් අත් දෙකෙන්ම අල්ලන්න එපා. පුළුවන් තරම් අත් දෙකේ ගෑවෙන්නේ නැති වෙන්න අල්ලන්න බලන්න. එතකොට ධන ප්‍රොබ් එකත් ඍණට ඍණ ප්‍රොබ් එකක් තියලා මේ විදිහට මනිනවා. ඕගොල්ලන්ට පේනවා මෙතන දැන් අපි 10 පරාසයට දාලා තියෙන්නේ 4ට ආසන්න අගයක් මේකේ පෙන්නනවා. 3.5යි 6යි 7ක් පෙන්නනවා. හරිනේ. එතකොට අපි මේක මන් කියෙව්වේ මෙන්න මේ 10 පරාසයෙන්. යටම තියෙන 10 පරාසයෙන් තමයි එක කියෙව්වේ. ওই විදිහට තමයි විභවාන්තරයක් අපි කියවගන්නේ. ඊළඟට අපි බලමු මේකේ තව එකක් තියෙනවා. DC මිලි ඇම්පියර් කියලා. පේනවා ඇති මෙන්න මෙතන DC මිලි ඇම්පියර් කියලා. ඒ කියන්නේ DC වෝල්ට් කියන පරාසයට පල්ලෙහායි DC මිලි ඇම්පියර් කියලා තියෙනවා. එතකොට මේකේ උඩරිම මිලි ඇම්පියර් 250කට යනකම් මනින්න පුළුවන්. සාමාන්‍යයෙන්
කුඩා ඇම්පියර් ප්‍රමාණය තමයි මේකේ මනින්න පුළුවන්. අපි බලමු ඔය කියන ඇම්පියර් එකත් අපිට මනින්න පුළුවන්ද කියලා. හරි අපි බලමු මේකේ ඇම්පියර් කියවන්නේ කොහොමද කියලා. මෙන්න මෙතන තියෙනවා ගහලා DC වෝල්ට් ඩොට් එකක් තියෙන ඇම්පියර් කියලා. එතකොට ඇම්පියර් කියවන්නෙත් මෙන්න මේ රේන්ජ් එකෙම තමයි. එතකොට අපි සිලෙක්ටර් එක දාගන්නවා මෙන්න මේ විදියට ඇම්පියර් රේන්ජ් එකට, ඇම්පියර් පරාසයට. දාලා ඉවර වෙලා මම පොඩි සර්කිට් එකක් හැදුවා ඇම්පියර් එක මනින්න. එතකොට ඔයගොල්ලෝ දන්නවා ඇම්පියර් එක මනින්න අපි මේ මල්ටිමීටරය සම්බන්ධ කරන්න ඕන. එහෙම නැත්නම් ඇමීටර් එක සම්බන්ධ කරනවා නම් ඒකට සීරීස් තමයි සම්බන්ධ කරන්න. ඒ කියන්නේ ශ්‍රේණිගතව සම්බන්ධ කරනවා. එතකොට මම මේකේ මෙන්න මේ රෙසිස්ටරය සහ LED එකට ශ්‍රේණිගතව සම්බන්ධ කරනවා. මේ මම ධන අරන් තියන්නේ රෙසිස්ටරය හරහා. ඒ නිසා ධන ප්‍රොබ් එක රෙසිස්ටරයට තියලා ඍණ ප්‍රොබ් එක LED එකට දෙනවා. එතකොට LED එක පත් වෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා ඩයල් එකේ අපිට පෙන්නනවා 150යි කියලා. එතකොට අපි මේකේ දාගෙන තියෙන 2.5 කියන රේන්ජ් එකට 2.5 කියන රේන්ජ් එකට දාන්න තියෙන. එතකොට අපි මයින් ඕන මේකේ 250 අපේ කට් එක 150ට. ඒ කියන්නේ අපිට පෙන්නනවා මිලි ඇම්පියර් 1.5ක් ගන්නවා කියලා LED එක පත්තු වෙන්නේ. ඔය විදිහට තමයි අපි මල්ටිමීටරය පාවිච්චි කරලා මිනුම් ලබා ගන්න. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයගොල්ලන්ට යටින් කමෙන්ට් කරන්න. ඒ වගේම ප්‍රොජෙක්ට් බෝඩ් එක ගැන මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකත් බලන්න. ඒකේ ලින්ක් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ඔබලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් සමුගන්න.